සුබ දවසක් කියලා පිළිගන්නවා SL online bro academy එකට මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ copy and paste කරලා මෙන්න මේ ආව brand new website එකත් එක්ක කොහොමද දවසකට ඩොලර් 23.41ක් අපි earn කරන්න කියන එක. හොඳයි අපි බලමු කොහොමද. එහෙම නැත්නම් දවසකට ඩොලර් 23.41ක් නැත්නම් ඊට එහා කොහොමද මෙන්න මේ අලුතෙන් ආව මෙන්න මේ වෙබ්සයිට් එක හරහා අපි earn කරන්නේ. මේ වෙද්දින් ගොඩක් කට්ටිය මෙන්න මේ වෙබ්සයිට් එක ගැන දන්නේ මේ වෙබ්සයිට් එක හරහා අපිට ඇත්තටම ලොකු earning එකක් ගන්න පුළුවන්. ඒ නිසා හරියටම full attention එකකින් මේ වීඩියෝ එක බලන්න. ඒ වගේම කියන්න ඕන වීඩියෝ එක පටන් ගන්න කලින් කවදාවත් SL online bro ගේ වීඩියෝස් කවුරුත් බලෙන් බලන්න එපා. ඒක මුලින්ම කියන්න ඕන. ඇත්තට මම රියල් මෙතඩ් එකක් අනිවාර්යෙන් කියනවා. ඒ වගේ මම දැක්කා කමෙන්ට් එකක් දාලා තිබුණා. ඒ කියන්නේ මම මේක ඔයාලට බලෙන් බලන්න කියන්නේ නැහැ. ඔයා බැලුවොත් ඔයාට ඇත්තටම සක්සස් වෙන්න උවමනාවක් තියෙනවා නම් අනිවාර්යෙන් SL online bro එකක් ඉන්න. එහෙම නොවුනොත් ඒ කියන්නේ ඔයාට මේක බලෙන් බලලා ඔයාට සක්සස් වෙන්න කියලා එහෙම නැත්නම් මේක ඔයා බලෙන් බලන්න කියලා මම කියන්නේ. ඒක තමයි ඇත්තම තියරේ. එහෙම නැත්නම් SL online bro ගේ තියරේ. ඔයාට කැමති නම් ඔයාට ගොඩ යන්න ඕන නම් SL online bro එකක් ඉන්න. ඒ දේ මතක් කරේ කමෙන්ට් එකත් එක්ක. ඒ දෙත් එක්ක මං කියලා දෙන්නම් කොහොමද මොකද්ද මේ වෙබ්සයිට් එක. ඔයාලා මෙන්න මේ වෙබ්සයිට් එකේ නම එහෙම නැත්නම් vocal media එහෙම නැත්නම් vocal.media මෙන්න මේ වෙබ්සයිට් එක හරහා අපි කොහොමද earn කරන්නේ. එහෙම නැත්නම් මොකද්ද මේ වෙබ්සයිට් එක. අතරම මේ වෙබ්සයිට් එක ඔයාලා මේ වෙද්දින් දන්නවා medium.com එකට සමාන වෙබ්සයිට් එකක්. හැබැයි ඔයාලා මේ වෙබ්සයිට් එක ගැන දන්නේ. ඒක තමයි තියෙන ගැටලුව. ඒකත් එක්ක මෙන්න මේ vocal media ඔයා බලන්න ගිහලා සිමිලර් වෙබ් එකේ මේකට 3.3 million visitors ලෙන හැබැයි high quality visitors ලෙන. ඒක හොඳට මතක තියාගන්න. මේ වෙබ්සයිට් එක වැඩ කරද්දී ඔයාලට දැනගත යුතු දේවල් තියෙනවා. ඒ වගේම ඔයා බලන්න කිසිම කන්ට්‍රියක් එහෙම නැත්නම් 147ක් එන්නේ USA. ඒ නිසා හරියටම මේක තමයි ඔයාලට පේන විදි continuous මේක grow වෙන වෙබ්සයිට් එකක්. ඒ නිසා මේ vocal media හරහා ඔයාලට මේක හරහා ලොකු දෙයක් කරන්න පුළුවන්. ඇත්තටම මේක හරහා එහෙම නැත්නම් ඔයාලට ගිහලා මෙන්න මේකේ මොනවාද එහෙම නැත්නම් මේක සම්පූර්ණයෙන් පබ්ලිෂ් කරන්නේ ආටිකල් පබ්ලිෂ් කරනවා. එහෙම නැත්නම් ඔයාලට මෙන්න මෙතන සර්ච් කියන කැටගරි එකෙන් ගිහිල්ලා බලපුවා. එහෙම නැත්නම් සර්ච් කියන බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ මොන කැටගරි එකේ ආටිකල්ද මේකේ ඇත්තටම පබ්ලිෂ් කරන්න කියලා. ඇත්තටම ඔයාලට ඕන කැටගරි එක ඔයාලට පේනවාදී මෙන්න මේ කැටගරි එකෙන් ඔයාලට තෝරගන්න පුළුවන්. ඔයාලට ඕන කැටගරි එකකින් ඔයාලට පුළුවන් ආටිකල් තෝරගන්න. ආටිකල් තෝරගද්දී ඔයාලට එහෙම නැත්නම් ඒක ඔන්න ඔය විදිහට ඔයාලට පුළුවන් පේනවාදී මේකේ ස්ටෝරිස් තියෙනවා 3237ක්. ඇත්තටම මෙන්න මේ විදිහට ඔයාලට එහෙම නැත්නම් pet life එහෙම නැත්නම් motivation ඔය කැටගරි එකේ ඕනම ආටිකල් එකක් ඔයාලට මේකේ පබ්ලිෂ් කරන්න පුළුවන්. හැබැයි පබ්ලිෂ් කරද්දී ඔයාලට තියෙන බෙනිෆිට් එකක් කියන්න තමයි. එහෙම නැත්නම් මේකේ පබ්ලිෂ් කරද්දී අපිට පුළුවන් මේකේ තියෙන බෙනිෆිට් එක. මොකද කියනවනම් මේකට එන්නේ USA traffic එක නම් අපිට ඕන USA නම් ඔයා ගිහිල්ලා මේ වෙද්දින් රෙජිස්ටර් එකේ ඔයා රෙජිස්ටර් වෙලා ඇති. එහෙම නැත්නම් Vario Plus එකේ රෙජිස්ටර් වෙලා ඇති. JV Zoom එකේ ඔයා වැඩ කරද්දී ඔයාට ඕන නෙට්වර්ක් එකක් වඩ යූස් කරන්න පුළුවන්. මෙතඩ් එක විතරක් හරියට අයිඩෙන්ටිෆයි කරගන්න. ඔයා මේ මෙතඩ් එක හරියට අයිඩෙන්ටිෆයි කරගත්තොත් ඔයාට ඊසිලි මේක අරන් වැඩ කරන්න පුළුවන්. ඒ දෙත්තෙන් ඔයාගේ affiliate network එක ඔයා තෝරගන්න. ඒ network එක හරහා ඔයාට ඕන offer එක ඔයා තෝරගන්න. offer එක මම කියමුකෝ මෙන්න මේ motivation. එහෙම නැත්නම් ඔයා ගිහිල්ලා මෙන්න මේකේ motivation කියන category එකේ ඔයාට මේකේ ඕන තරම් ඔයා බලන්න මේකේ ආටිකල් තියෙනවා. ඔයා ඕනනම් ගිහිල්ලා මෙන්න මේ ආටිකල් එකක් බලන්න. මේ ආටිකල් එකට ක්ලික් කරාන් පස්සේ සම්පූර්ණ ආටිකල් එක මෙතන තියෙනවා. ආටිකල් එකේ ඔයාට සම්පූර්ණයෙන් A to Z මේකේ හැබැයි හොඳට මතක තියාගන්න මේකේ genuine ආටිකල් විතරයි පබ්ලිෂ් කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා ඕනට ඔයාට මේකේ පබ්ලිෂ් කරොත් මේකේ පබ්ලිෂ් කරන්න දෙන්නේ නැහැ. ඒක හොඳට මතක තියාගන්න. මම genuine විදිහට පබ්ලිෂ් කරන විදිහ කියන්න. ඒ වගේම ඔයාට බලා ගන්න පුළුවන් මේකේ සම්පූර්ණ ආටිකල් එක මෙතනින් තියෙනවා. ඒ වගේම ඔයාට පුළුවන් මේකේ ඕනනම් ඔයා ගිහිල්ලා ආටිකල් දෙක තුනක් වුණත් බලන්න. ඔයාට පුළුවන් මේ ආටිකල් වල වගේම ඔයාට මේ ආටිකල් එක පබ්ලිෂ් කරද්දී ඔයාට පුළුවන් මේකේ ලින්ක් එකක් පබ්ලිෂ් කරන්න. ඔයා ඕනනම් ගිහිල්ලා බලන්න මේකේ ආටිකල් දෙක තුනක් බැලුවම පස්සේ ඔයාට පේනවා මෙන්න මෙතන තියෙනවා මේකේ ලින්ක් එකක්. ඔයාලට පේනවාද මෙන්න මෙතනින් අපිට පුළුවන් මෙන්න මේකේ ඇඩ්වාන්ටේජ් එක ගන්න. අපිට පුළුවන් මේ ආටිකල් එකක් දාලා මේකේ අපේ ඔෆර් එකක් ප්‍රොමෝට් කරන්න පුළුවන්. අපි කියමුකෝ ඔයා තෝරගන්න මෙන්න මේකේ ඇෆිලියේට් ඔෆර් එකක් ස්පිරිචුවලිටි එකේ මෙන්න මේ හයි කන්වර්ටින් එහෙම නැත්නම් මෙන්න මේ ප්‍රොඩක්ට් එකේ. මෙන්න මේක ස්පිරිචුවලිටි ඉන්න කැටගරි එකේ ප්‍රොඩක්ට් එක. මේ ප්‍රොඩක්ට් එක අපි සේල් කරොත් එහෙම නැත්නම් ප්‍රොමෝට් කරොත් ඔයාලට පේනවා ඇති මෙන්න මෙතනින් ඩොලර් 23.41ක් තියෙනවා. අපි මේක ප්‍රොමෝට් කරන්න යද්දී අපිට ඔයාලට පේනද මෙන්න මේක තමයි අපේ ඔෆර් එක. අපේ ඔෆර් එක ප්‍රොමෝට් කරන්න යද්දී අපිට හැබැයි මේකට high quality
ආටිකල් එකක් හොයාගන්න ඕනේ. ඇත්තටම මේක ඔයාලට ආටිකල් හදන්න පුළුවන් නම් ඔයාලට පුළුවන් ආටිකල් ටික හදන්න. ඒ වගේ මම ඔයාලට මේක ගන්න කියලා දෙන්නම් ආටිකල් කොහින්ද ගන්න ඕනේ. ඔයාලට මෙන්න මේ වෙබ්සයිට් හරහා ඔයාලට ආටිකල් ගන්න පුළුවන්. ආටිකල් අරන් එහෙම පිටින්ම දාන්න බෑ. ඔයාලට පුළුවන් totally free. එහෙම නැත්නම් royalty free ආටිකල් ගන්න මෙන්න මේ. ඒක එහෙම නැත්නම් මෙන්න මේ වෙබ්සයිට් එක Mosaic Science. Mosaic Science කියන වෙබ්සයිට් එක හරහා ඔයාලට පුළුවන් totally free මේකේ තියෙන science related article ඕන තරම් මෙන්න මෙතනින් ඔයාලට topic යටතේ ඔයාලට පේන ඇති මෙන්න මෙතන තියෙන ඕන තරම් science related එහෙම නැත්නම් tech related ඔයාගේ offer එක මොකද්ද ඒ offer එක related වෙන article totally free මේකේ අරන් ඔයාලට use කරන්න පුළුවන්. ඔයාලට පේන ඇති මෙන්න මෙතන article කියන category මේකේ videos තියෙනවා. මේවා totally free එහෙම නැත්නම් Creative Commons license එකත් එක්කන් තමයි ඔයාලට මෙන්න මේකේ article තියෙන්නේ. මේකේ නම තමයි mosacscience.com. ඔයා කියන්න එපා මේක වෙබ්සයිට් එකේ link එක දාන්න කියලා. ඔයාලට මේක ඇත්තටම පුළුවන් වෙන්න ඕන මෙන්න මේ වෙබ්සයිට් එකවත් අඩුම තරමේ හොයාගන්න. නැත්නම් කොහොමද ඔයා හරියට ආටිකල් එකක් පබ්ලිෂ් කරන්නේ? මේකේ නම mosacscience.com. ඒකත් එක්කම ඊළඟ වෙබ්සයිට් එක තමයි ඕන කෙනෙක් දන්නා මෙන්න මේ free PLR එහෙම නැත්නම් plr.com කියන වෙබ්සයිට් එක. මේකෙත් ඔයාලට ඕන තරම් ආටිකල්ස් ගන්න පුළුවන්. එහෙම නැත්නම් මේකේ තියෙන ආටිකල් අරන් අපිට පබ්ලිෂ් කරන්න පුළුවන්. මොකද මේකේ තියෙන Creative Commons license එකත් එක්කන් තමයි මෙන්න මේ plr.com කියන වෙබ්සයිට් එකේ ආටිකල් තියෙන්නේ. මෙන්න මේ සයිට් එක නම තමයි amazins.com. මෙන්න මේ සයිට් එක හරහා ඔයාට පුළුවන් totally free ඔයාට ඕන ආටිකල් ටික කලෙක්ට් කරගන්න. ඇත්තට මේකට ඇවිල්ලා බලන්න ඔයාට ඕන තරම් මේකේ ඒ කියන්නේ එක කැටගරි එකේ ආටිකල් ඔයාට තියෙනවා. මේකේ නම Amazon නෙමෙයි amazins.com. amazins.com මෙන්න මේ වෙබ්සයිට් එක කරා ඔයාලට පුළුවන් totally free article collect කරගන්න. ඒ වගේම ඔයා දන්න article factory. article factory කියන වෙබ්සයිට් එක කරා ඔයාලට පුළුවන් article ටික හොයාගන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් article city. articlecity.com වෙබ්සයිට් එක කරා ඔයාලට පුළුවන් ඔයාට ඕන ආටිකල් ටික හොයාගන්න. ඒ කියන්නේ ඔයා මහන්සි වෙන තරමට තමයි ඔයාගේ ප්‍රතිඵල දෙන්නේ. ඒ වගේම ඔයාලා දන්නා මෙන්න මේ e-sign ආටිකල් එක. e-sign ආටිකල් එකෙත් ඔයාට ආටිකල් එකක් තියෙනවා. ඒ වගේම මෙන්න මේ killer PLR ආටිකල් එකෙත් ඔයාට ආටිකල් තියෙනවා. මම ඔයාට කිව්වා killer PLR එහෙම නැත්නම් e-sign ආටිකල් ආටිකල්ස් එහෙම නැත්නම් මෙන්න මේ ආටිකල් city කියන එක එහෙම නැත්නම් ආටිකල් factory කියන එක ඒ වගේම මෙන්න මේ වෙබ්සයිට් එක amazins.com කියන වෙබ්සයිට් එක ඒ වගේම plr.com කියන වෙබ්සයිට් එක මෙන්න මේ mosacscience.com කියන වෙබ්සයිට් එක මේ වෙබ්සයිට් හරහා ඔයාලට පුළුවන් total free article ටික හොයාගන්න. article ටික හොයාගන්නවා කියන්නේ මේක ඇත්තටම genuine විදිහට ඔයා promote කරොත් අනිවාර්යෙන් ඔයාලට success වෙන්න පුළුවන්. මොකද මේක genuine විදිහට විතරයි promote කරන්න දෙන්නේ. ඔයාගේ මේ article එක මෙයාලා review කරනවා. හැබැයි ඔයා review කරද්දී ඔයා හොඳ article එක තෝරගෙන ලියන්න ඕන විදිහක් තියෙනවා. මොකද කියනවනම් ඔයා ගිහිල්ලා එහෙම නැත්නම් ඔයා ආටිකල් එක තෝරගෙන ඔයාට ගිහිල්ලා මෙන්න මෙතනින් මෙන්න මේ වෙබ්සයිට් එකේ ඔයා ආටිකල් එකක් ක්‍රියේට් කරන්න මෙන්න මෙතනින් ඔයාට sign up කියන බටන් එක තියෙයි. එහෙම නැත්නම් join with us කියලා තියෙයි. ඒකෙන් ක්‍රියේට් කරලා ඔයාට join වෙන්න පුළුවන්. join වුණාට පස්සේ මෙන්න මෙතන create story කියන තැන දුන්නාට පස්සේ ඔන්න ඔයා මෙන්න මෙතනට එනවා. ඔයාට පුළුවන් මේකේ image upload කරන්න පුළුවන්. මේකට videos upload කරන්න පුළුවන්. ඒ වගේම මේකට unplashed image. ඒ කියන්නේ අපිට මේකේ තියෙන image අපිට search කරලා අපිට මේකට add කරන්න පුළුවන්. ඔයා article එක හදද්දී ඔයාට පුළුවන් නම් quality එකටම ඔයාගේ වැඩේ කරන්න. එහෙම නැත්නම් ඔයා දන්නවා මේ වෙද්දී එහෙම නැත්නම් ඔයාගේ මෙන්න මේ වගේ අපිට affiliate offer එක එහෙම නැත්නම් මේක මේ විදිහටම අපිට ගද්දි මේකේ videos තියෙන මේ videos ටික download කරන්න ඔයා දන්නවා. ඒ කියන්නේ browser එක හරහා කොකෝ browser එක ඒ browser එක හරහා ඔයාලට පුළුවන් download කරලා මෙන්න මේකේ ආටිකල් එක ලියන්න. ආටිකල් එක ලියද්දී හොඳට මතක තියාගන්න මේ ආටිකල් එක මෙතනින් ගත්ත විදිහටම දාන්න එපා. මේක ගත්ත විදිහ දැම්මොත් පළක් විතර ඔයාලට මේකේ ආටිකල් එක පබ්ලිෂ් කරන්න දෙන්නේ නැහැ. ඒකයි මම කිව්වේ හරියට මේක ආටිකල් එක පබ්ලිෂ් කරොත් ඔයා සක්සස් වෙනවා කියලා. ඒ දෙත් එකක් ඔයා ගිහිල්ලා එහෙම නැත්නම් මේ වගේ ගන්න ආටිකල් ටික ඔයා ආටිකල් එක රීරයිට් කරන්න ඕන. ඔයා දන්නවා එහෙම නැත්නම් රීරයිට් කරන්න ඕන tool එක මෙන්න මේ spin boot කියන tool එක හරහා ඔයාට පුළුවන් ආටිකල් එක රීරයිට් කරන්න. ආටිකල් එක රීරයිට් කළා ඔයාට පුළුවන් නම් තව ටිකක් ඒක modify කරන්න. ඒ ටික modify කරලා හරියට publish කරන්න. මෙන්න මේකේ story එක publish කරොත් මම දන්නවා genuine විදිහට මේකේ publish කරොත් success වෙනවා. මොකද මේකේ genuine විදිහට ඔයාගේ article එක review කරලා මේකේ approve කරපු ගමන් ඔයාට ඒක බලන කෙනෙක් අනිවාර්යෙන් ඔයාගේ article එකේ link එකෙන් අනිවාර්යෙන් බොහෝ දුරට යන ප්‍රතිශතය වැඩි. මොකද මේකේ තියෙන reliability එකත් එක්කන් තමයි ඒ opportunity තියෙන්නේ. අනිවාර්යෙන්ම ඔයා මේ වැඩේ අදම පටන් ගන්න ඔයාලා match එකක් ගහන්න. එහෙම නැත්නම් ඔයාට පුළුවන් ඇත්තටම affiliate marketing හරහා earn කරන්න. ඒ දෙත් එක්ක ඔයාට එහෙම නැත්නම් මම හැමදාම කියනවා ඔයා තාමත් එන්නේ නැහැ. එහෙම නැත්නම් SL online bro ආව දවසේ නම් කියන්නේ YouTube එකට ඇවිල්ලා ඔයාගේ income එක හදන්න.
මම කිව්ව පාත් එක YouTube එකට තාමත් ඇවිල්ලා නැත්නම් කැමති කෙනෙකුට පුළුවන් ඔයාලා කැමති නම් විතරයි ඒ දෙත් එකන් ඔයාලා කමෙන්ට් එකෙන් තමයි මම වෙනස් වෙන්නේ. ඒ දෙත් එකන් ඔයාලා කිසිම කෙනෙකුට බල කිරීමක් කරන්නේ නැහැ. ඔයාලට කැමති නම් විතරක් YouTube එකෙන් earn කරන්න මම කියලා දෙනවා. මගේ method එකට ගියොත් ඕන කෙනෙක් මම අනිවාර්යෙන් success කරනවා. මොකද ඔයාලට ලොකු වෙනසක් ඉස්සරහට පුළුවන් වෙයි ඔය YouTube එකට. YouTube එකත් එක්ක මගෙත් එක්කන් ඉන්න කට්ටියට ලොකු වෙනසක් ඉස්සරහට කරන්න පුළුවන් වෙයි. ඒ ඔපචුනිටිය දෙන්න මේ දවස්වල ඈත් වෙනවා. ඒ දෙත් එක්ක ගොඩක් කට්ටියට YouTube එකට එන්න කිව්වා. තාමත් පළක් වුණේ. ඔයාලට YouTube එක නැතුව ඇත්තටම ඔන්ලයින් ගේමක් ගහන්න පුළුවන්. හැබැයි යම් මට්ටමකට. හැබැයි YouTube එක දිනයි කියන්නේ ඔයාලා ගොඩක් ඔන්ලයින් සක්සස්. ඒක තමයි ඇත්තම කතාව. ඔයාලට ඔන්ලයින් earn කරන්න උවමනාවක් තියෙනවා නම් එන්න YouTube එක කියන්නේ AdSense නෙමෙයි. AdSense කියන්නේ income විතරයි. AdSense නැතුව ඔයාලට YouTube එකෙන් earn කරන්න පුළුවන්. ඒ තරම් YouTube එක powerful. කැමති නම් මෙන්න මේ YouTube master course එකට ඇවිල්ලා join වෙලා මගෙත් එක්කන් ගමනක් යන්න ඔයාලා මේ වෙද්දි සත පහක්වත් හම්බ කරලා නැතුව ඇති. හැබැයි මම guarantee කරලා දෙන්නේ මෙන්න මේ master course එක. ඔයාලට YouTube එහෙම නැත්නම් ඔයාලට මම කිව්වා මගේ පාත් එකක් තියෙනවා. මගේ ක්ලියර් පාත් එකක් තියෙනවා. මං කිව්වා ඔයාලට YouTube එක එහෙම නැත්නම් YouTube එක earn කරන්න යම් කිසි කාලයක් යයි. හැබැයි යම් කිසි කාලෙ දෙන්න පුළුවන් නම් එහෙම නැත්නම් ඒ කාලේ survive වෙන්න මං කිව්වා drop shipping වලට. එහෙම නැත්නම් selling වලට. selling කියන concept එක ඔයා දන්නේ eBay එකේ drop shipping විතරයි. හැබැයි නමුත් ඔයා selling කියන concept එකට එන්න. හැබැයි මේ දවස්වල ඔයා ඇත්තටම මෙන්න මේ drop shipping master course එකට join වුණු කට්ටියට ඇත්තටම සතුටු හිතෙන කාරණයක් තියෙයි ඉස්සරහට. මොකද කියනවා නම් ඔයාලා selling concept එක හරියට learn කරපු ගමන් ඔයාට මේ දවස්වල ඇත්තටම ලොකු දෙයක් කරන ගමන් නිසායි මට වීඩියෝස් ටිකක් දාන්නත් බැරි. ඒ දෙත් එක්කන් ඒ method එක හරහා ඔයාලට මම total free method එක කියලා දෙන්නම් ඉස්සරහට dropshipping master course එකට join වෙන කට්ටියන්ට එහෙම නැත්නම් YouTube master course එකට join වෙන කට්ටියන්ට අනිවාර්යෙන්ම මම ඔයාලව කොට දානවා. කැමති කෙනෙකුට විතරයි මේවට join වෙන්න පුළුවන්. ඒ දෙත් එක්ක මෙන්න මේ master course එක dropshipping master course එක ඔයාගේ income එක $1000කින් තන එනකම් අනිවාර්යෙන්ම මම ඔයත් එක්කන් ඉන්නවා. ඒ වගේම ඔයා හොඳට මතක තියාගන්න master course වලට join වෙනවා වගේම අනිවාර්යෙන්ම මතක තියාගන්න Facebook group එකට join වෙන්න. මොකද කියනවා නම් Facebook group එක හරහා එහෙම නැත්නම් ඔයා බලන්න එහෙම නැත්නම් drop shipping වලට එද්දී මම අනිවාර්යෙන් WhatsApp direct ඔයාලට contact කරගන්න පුළුවන්. ඒ වගේම winning product ටික දෙනවා. ඒ වගේම ඔයා හොඳට මතක තියාගන්න YouTube එකට එනවා නම් YouTube master course එකට join වෙනවා මතක තියාගන්න මේකට join වෙන්න. ඔයාලා දකින්න දේ නෙමෙයි ඇත්තම reality දේ. ඔයාලට ඇත්තටම YouTube එකෙන් earn කරන්න ඕන නම් එහෙම නැත්නම් selling වලින් earn කරන්න ඕන නම් ඔයාට selling නම් selling drop shipping නම් drop shipping ඇත්තටම ලොකු දෙයක් කරනවා මේ දවස්වල තියෙන මේ concept එකත් එක්ක ඇත්තටම ඔයාලා කැමති නම් විතරක් මෙන්න මේ master course එකෙන් join වෙන්න. master course එකෙන් join වෙනවා කියන්නේ ඔයාට අනිවාර්යෙන් success වෙනකම් මම ඉන්නේ. ඒක හොඳට මතක තියාගන්න. ඒ දෙත්තන් කැමති කට්ටියන්ට විතරයි මෙන්න මේ master course දෙකේම තියෙනවා link එක description එකේ. මේ link එකෙන් ගිහලා join වෙලා ඉන්න කට්ටියන්ට ලොකු වෙනසක් ඉස්සරහට කරන්න පුළුවන් වෙයි. අනිවාර්යෙන් earn කරන තැනට මම ඔයාලා හදනවා. ඒක තමයි මගේ guarantee එක. ඒ දෙත් එකක් තාමත් SL online academy එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් channel එක subscribe කරලා අපිත් එක්ක set වෙන්න. ඒ වගේම හොඳට මතක තියාගන්න මම කිව්ව method එක හරියට ඔයා follow කරොත් ඔයා comment දාන්න එපා මේකේ website එක මොකද්ද? එහෙම නැත්නම් මේකේ කොහොමද story එකක්? එහෙම නැත්නම් hide කරන්න. ඔයාලා මේකේ story එකක් හදාගන්න බැරි නම් කොහොමද ඔයා ඇත්තටම දෙපාරක් හිතන්න affiliate marketing වලින් earn කරන්න. ඔයාලා හිතන තරම් සුන්දර නෑ online earn කරන එක. හැබැයි හරි පාත් එක ගියොත් ඔයාට online earn කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට හරියට මේක ආටිකල් එකක් පබ්ලිෂ් කරන්න මේක ඕන තරම් එක්සැම්පල් ආටිකල් වලට බලන්න පුළුවන් ඕන තරම් මේක ආටිකල් තියෙනවා ඒ ආටිකල් විදිහට ඔයාට ආටිකල් එකක් හදන්න පුළුවන් ආටිකල් එකක් හදලා පබ්ලිෂ් කරලා බලන්න කොහොමද ඔයාට සක්සස් වෙන්න පුළුවන් කියන්නේ ඇත්තටම හොඳ දෙයක් අදම වැඩේ පටන් ගන්න වැඩේට බහලා ගේම් එකක් ගහන්න ඒකත් එක්ක අදට ගිහිල්ලා එන්න තවත් දවසක අනිවාර්යෙන් අලුත් වීඩියෝ එකක් හම්බ වෙනවා මේ දවස්වල ටුට්ටක් ඔයාලට අලුත් දෙයක් කරන්න කියලා බලාපොරොත්තුවක් තියෙන නිසා මොකද ඒ දෙත් එක තමයි පොඩ්ඩක් බිසි ඒ දෙත් එක හොඳට මතක තියාගන්න මෙන්න මේ drop shipping එහෙම නැත්නම් මෙන්න මේ master course වල කට්ටියන්ට ලොකු දෙයක් තව ටික කාලෙකින් හම්බෙයි කැමති කට්ටිය මේවට join වෙලා ඉන්න ඒ දෙත් මතක් කරනවා ඒ දෙත් එකෙන් අදට ගිහිල්ලා එන්නම් සියලුම දෙනාට සුබ දවසක්